හෙලෝ කොහොමද ඔයාලට වීඩියෝ එක බලන ඔයාලා හැමෝම ගොඩක් සතුටින් ගොඩක් හොඳින් නැති කියලා හිතනවා. අද වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ රූටින්ස්. රූටින්ස් කියන්නේ අපි හැමදාම කරන දේවල්, සතියකට නියත දවස්වලදී කරන දේවල්, මාසෙකට සැරයක් කරන දේවල්, අවුරුද්දකට සැරයක් කරන දේවල්. මේ වගේ නියත කාලෙකදී අපි පුරුද්දක් විදිහට කරන දේවල් තමයි රූටින්ස් කියලා කියන්නේ. අපි සාමාන්‍යයෙන් කරන දේවල් කියද්දි I කියන වර්ඩ් එකත් එක්ක simple present verb එකක් දාලා අපිට මේ වාක්‍ය කියන්න පුළුවන්. වෙන කාගේ හරි routine එකක් විස්තර කරනවා නම් කවුරු හරි එක්කෙනෙක්ගේ එකක් විස්තර කරනවා නම් අපි singular නිසා ඒක verb එකට s එකක් එක්ක තමයි යොදා ගන්න වෙන්නේ. කවුරු හරි ගොඩක් දෙනෙක් එකතු වෙලා කරන routine එකක් විස්තර කරනවා නම් අපිට verb එක simple present වලින් s එකක් එකතු කරන්නේ නැතුව යොදා ගන්න පුළුවන්. අපි example වලින් මේක බලමු. පළවෙනියටම I එක යොදා ගන්න routines කීපයක් අපි බලමු. I wake up at 7 am. I wake up at 7 am. මේකෙන් කියන්නේ මම උදේ 4 තමයි නැගිටින්නේ කියලා. I wake up at 7 am. දෙවෙනි වාක්‍යය තමයි I play baseball every Sunday. I play baseball every Sunday. මේකෙන් කියන්නේ මම හැම ඉරිදා දවසකම baseball play කරනවා කියන එක. අපි තවත් උදාහරණයක් බලමු. I go to work every day. I go to work every day. මේකෙන් කියන්නේ මම හැමදාම වැඩට යනවා කියන එක. අපි දැන් singular එකක වාක්‍ය වලට දාලා බලමු. He drinks coffee every morning. He drinks coffee every morning. මේකෙන් කියන්නේ ඔහු හැමදාම උදේට කෝපි එකක් බොනවා කියන එක. මේකේ verb එකට s එකක් එක්ක අපිට වාක්‍යයට යොදා ගන්න වෙනවා. තවත් උදාහරණයක් බලමු. She brushes her teeth every day. She brushes her teeth every day. මේකෙන් කියන්නේ එයා එයාගේ දත් හැමදාම මදිනවා කියන එක. මේකේ verb එකට s අකුරක් යොදා ගන්න වෙනවා. දැන් අපි බලමු plural විදිහට මේ වාක්‍ය යොදාගන්නේ කොහොමද කියන එක. They go to Colombo every month. They go to Colombo every month. මේකෙන් කියන්නේ ඒගොල්ලෝ හැම මාසයකටම සැරයක් කොළඹ යනවා කියන එක. මේකේ verb එකට s එකක් යොදා ගන්න ඕනේ නැහැ. මොකද මේකේ කරන කට්ටිය plural වලින් අපි යොදා ගන්න නිසා. අපි තවත් උදාහරණයක් බලමු. They go to school 5 days a week. They go to school 5 days a week. මේකෙන් කියන්නේ ඒගොල්ලෝ සතියකට දවස් 5 ඉස්කෝලේ යනවා කියන එක. මේකේ උක්ත plural නිසා අපිට verb එකට s එකක් දාන්න ඕනේ නැහැ. මේ විදිහට එක එක්කෙනාගේ routines, අපේ routines English වලින් වාක්‍ය විදිහට දාලා හොඳට practice කරන්න. ඒ වගේම එදිනෙදා ජීවිතයේදී ඔයාලට පුළුවන් තරම් ඉංග්‍රීසි වලින් කතා කරන්න try කරන්න. එතකොට ඕගොල්ලන්ට ලස්සනට හොඳට confident පිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. යාළුවන්ටත් වැදගත් වෙනවා කියලා හිතනවා නම් වීඩියෝ එක share කරන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.